අරසුන් ගුරුකුලයන්ට එරෙහිව නිහඬ විප්ලවවාදියෙකුගේ සොඳුරු ආක්‍රමණය. සෑම වසරකම දිවයිනේ ප්‍රමුඛයන් සහ ප්‍රථමයන් රැසක් බිහි කළ ආර්ථික විද්‍යාව පන්තිය. 2026 උසස් පෙළ ආර්ථික විද්‍යාව රිවිෂන් ඉල්ලුම් සැපයුම් න්‍යායේ ප්‍රායෝගික භාවිතය ආරම්භයි. 2020 ගම්පහ දිස්ත්‍රික්කයේ ප්‍රථම ස්ථානය. 2020 ගම්පහ දිස්ත්‍රික්කයේ දෙවන ස්ථානය. 2023 ගම්පහ දිස්ත්‍රික්කයේ දෙවන ස්ථානය. 2019 ගම්පහ දිස්ත්‍රික්කයේ දෙවන ස්ථානය. 2018 ගම්පහ දිස්ත්‍රික්කයේ දෙවන ස්ථානය. 2016 ගම්පහ දිස්ත්‍රික්කයේ දෙවන ස්ථානය. දිස්ත්‍රික් ප්‍රථමයා සහ දෙවනියන් මෙන්ම තවත් විශිෂ්ටයන් රැසක් බිහි කළ ආර්ථික විද්‍යා දේශක නුවන් සමීර. සියත්‍රා කිරිබත්ගොඩ ඉරිදා සවස 1 සිට 6:30 දක්වා මොන්ටානා ගම්පහ සෙනසුරාදා උදේ 7:30 සිට පස්වරු 1 දක්වා. විමසීම් 071 933 07 73.